ඉබුවන් කියලා පිළිගන්නවා ටෙච් එකකින් විදිහින් එන්න තවත් අලුත් ඉන්ට්‍රස්ටිං වීඩියෝ එකකට. මම අද ඔයාලත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ඔයාලගේ ෆෝන් එකට හොඳටම ගැලපෙන සුපිරි ඇප් 4ක් ගැන. ඉතින් අපි වැඩි කතා බහක් නැතුව වීඩියෝ එකට ගිහිල්ලාම කතා කරමු. ඒත් එක්කම ඔයාමගේ channel එකට අලුත් කෙනෙක් නම් දැම්මම රතු පාට subscribe button එක click කරලා ඒ ඇසලින් මතුවෙන පුංචි bell icon එකත් all කියලා click කරන්න අමතක කරන්න එපා. මගේ පළවෙනි ඇප් එක වන්නේ MI control center. ඔයාගේ play store එකට ගිහිල්ලා MI control center කියලා search කරන්න. හරි. ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි එන්නේ MI control center කියන එකෙන්. ඔයාලට පුළුවන් හොදටම කියන්නේ ඔයාලට පුළුවන් ඒක සම්පූර්ණයෙන්ම MI Redmi control center එකකට වෙනස් කරගන්න. ඉතින් ඔයාලට මේ ෆොටෝස් වලින් පේනවා ඉතාමත් පැහැදිලි ලස්සන ඉන්ටර්ෆේස් එකක් ඔයාගේ පරණ ෆෝන් එකට ගන්න පුළුවන් මෙන්න මේ ඇප් එක පාවිච්චි කරලා. ඉතින් මම මේවා ඉන්ස්ටෝල් කරලා පෙන්නන්නේ නැහැ. මම මේවා දාපු වීඩියෝ එකක් අනිවාර්යයෙන්ම ඉදිරියට ඔයාලට ගේන්න බලාපොරොත්තු වෙනවා. මගේ දෙවනි ඇප් එක වන්නේ InstaMox කියන ඇප් එක. InstaMox හරි. InstaMox එකෙන් වෙන්නේ ඔයාලට ස්ක්‍රීන්ෂොට් එකක් අරගෙන ඔයාගේ යාළුවෙක්ට හරි කාට හරි මේ ඔයාගේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එකේ ඒ කියන්නේ සම්පූර්ණ ඔයාගේ ස්ක්‍රීන්ෂොට් එකක් අරගෙන ඔයාලට පුළුවන් වෙනවා ස්ක්‍රීන්ෂොට් එක හරවන්න Oppo වලට Galaxy වලට OnePlus Apple ඒ වගේ ෆෝන් වලට තියලා ඔයාගේ ස්ක්‍රීන්ෂොට් එක යවන්න. ඒතකොට යාළුවා හිතන්නේ ඔයාගේ ෆෝන් එක සම්පූර්ණම Apple ෆෝන් එකක් කියලා. ඉතින් ඔයාලට පුළුවන් ඉන්නේ මේ විදිහට මේ ඇප් එකෙන් ප්‍රයෝජනයක් ගන්න. ඉතින් මේක ඇත්තටම InstaMox app screenshot design tool කියන්නේ එන්නේ ඒක හින්දා තමයි. මෙතනින් ඔයාලට පුළුවන් your device එකෙන් screenshot එක අරගෙන මෙතන Oppo එක කැමති නම් download කියන එක දීලා Oppo එකට ඔයාගේ තිරේ දාන්න. තිරේ ඔටෝම වැටෙනවා. ඔයාලට දාන්න දෙයක් නැහැ. ඉතින් අපි තුන්වෙනි ඇප් එකට බලමු. තුන්වෙනි වෙබ් එක විදිහට මම තෝරගන්නේ True Amps කියන ඇප් එක. True Amps කියන ඇප් එක. හරි. ඔයාලට මේ True Amps කියන ඇප් එකෙන් ඔයාලට පුළුවන් charge කරනකොට ඔයාගේ charging animation එක වගේම ඔයාගේ ෆෝන් එක වටේට LED light bar එකක් යන විදිහට හදන්න. ඉතින් ඒක ඔයාගේ පරණ ෆෝන් එකට උනත් පුළුවන්. මම මේ පාවිච්චි කරන Honor 7S කියන ෆෝන් වර්ගයක්. ඉතින් අපිට මේක තාම ලංකාවේ වැඩි ජනප්‍රිය ෆෝන් එකක් නෙවෙයි. ඉතින් මේකෙත් ඔයාලට charge කාද animation original ඇවිල්ලා තිනවා. ඉතින් එහෙම original ආව නැති ෆෝන් ඔයාලගේ තියෙනවා නම් ඒවට ඔයාලට පුළුවන් මේ True Amps කියන ඇප් එක පාවිච්චි කරන්න. ඉතින් අපි මේ ඇප් එක ගැනත් කතා කරා. ඉතින් අපි හතරවෙනි ඇප් එක විදිහට තෝරගන්න KWGT කියන ඇප් එක. KWGT කියන ඇප් එක. KWGT කියන්නේ මෙන්න මේ ඇප් එක. ඔයාගේ සාමාන්‍ය මේක සරලවම කිව්වොත් ඔයාගේ තිරේට කියන්නේ ඔයාගේ ඩිස්ප්ලේ එකට ලස්සන විජට් ගන්න පුළුවන් ඇප්ලිකේෂන් එකක්. ඔයාලට පුළුවන් මේකේ iOS මෝඩ් එක ඔන් කරලා iOS වගේ හදන්න. ඉතින් කෝල් එන සිස්ටම් එක ඒ වගේම ලොක් ස්ක්‍රීන් ක්ලොක්ස් කැලෙන්ඩර් ඒ වගේම ඔයාලට බැටරි එක ඇනිමේෂන් කරගන්න වගේ ගොඩක් දේවල් පුළුවන්. ඉතින් මම අද මේ වීඩියෝ එක ගේන්න හිතුවේ සිංහල අලුත් අවුරුද්ද තියෙන හින්දා. දැන් සිංහල අලුත් අවුරුද්ද ඔයාලට මුලින්ම කියන්න තමුණා සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා. ඉතින් අපි මේ වීඩියෝ එකෙන් ඒ ගැන තමයි කතා කරේ. ඉතින් අපි තවත් දවසක තවත් ඉඩෙන් හමු වෙන ගමන් සමු ගන්නවා. ඔයාලට සුබ දවසක්.